ප්‍රමාදයක් නැහැ අපි බලමුති අපේ අපේ විරෝධාර හොඳ අපේක්ෂකව ඉන්නවා. අපි අනිවාර්යෙන්ම ජනාධිපතිවරණයක් ප්‍රකාශයට පත් කළාට පස්සේ අපි අනිවාර්යෙන්ම හොඳ අපේක්ෂකෙත් අපේ අපේක්ෂකව වැඩි අපේ ඒ අය අතරින් හොඳ එක්කෙනෙක් තෝරගන්න බැරුව ඉන්නවා. රනිල් වික්‍රමසිංහ මහත්මයා, සජිත් ප්‍රේමදාස මහත්මයා, ලක්ෂ්මණ කිරියල්ල මහත්මයා, දාය ගබගේ මහත්මයා, සරත් පොන්සකා මහත්මයා, කරු ජයසූරිය මහත්මයා, තව කවුද ඉන්නේ? පාට්ලි චම්පික. ඔය කිව්වේ අපි කිව්වේ නැන්නේ බැරි වෙලා කියලා. අපේ ඉන්නවා මේ ස්පිරිට් එකක් ඉන්නවා. ඒකෙන් ක්‍රීම් එක අරගෙන හොඳම දුවන අශ්වයා තමයි අපි දාන්නේ. දැන් අපිට අපි දැක්ක බොහෝ අශ්වයෝ දාලා තියෙනවා. ඉතින් අපි දාමු හොඳම අශ්වයෙක් දාලා ඔය සීලුම අපේක්ෂකව පරද්දන විදිහට වැඩේ කරමු. මම කියන දේ අහන්නේ මල්ලි. ජනප්‍රියම පුද්ගලයා තමයි මල්ලි. අපි ඒක පැකේජ් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ජාත්‍යන්තර පිළිගැනීම තියෙන්න ඕනේ, බුද්ධිය තියෙන්න ඕනේ, අත්දැකීම් තියෙන්න ඕනේ. එතකොට ජනප්‍රියත්වය තියෙන්න ඕනේ, බිම් මට්ටම තියෙන්න ඕනේ, ගම් මට්ටම තියෙන්න ඕනේ. එතකොට මේ සියලු දෙනා එකතු වුණ මම කැමති හැම වෙලේම සජිත් ජනපති, රනිල් අගමැති, නැත්නම් රනිල් ජනපති, සජිත් අගමැති කියන සංකල්පයට තමයි මම කැමති. ඔය මම කියන්නේ සියලු දෙනා මේ සියලු දෙනා පර්ෆෙක්ට් කියලා මම කියන්නේ. ඉන්න කට්ටියගෙම අඩුපාඩු බොහොමයක් තියෙනවා. නමුත් ඉන්න අයගෙන් චෝදනා අඩුම, මිනිමැරුම් චෝදනා අඩු, හෙර හොරකම් අඩු කෙනෙක් ඇට අපිට හිතන්න පුළුවන් සජිත් ප්‍රේමදාස මහත්තයා. එතුමාට එන්න බෑනේ මල්ලි. එතුමාට ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවනේ මල්ලි. එතුමාට තියෙන චෝදනා ටික වලදී එතුමාට ජනාධිපති අපේක්ෂකෙක් වෙන්න බෑ. එතුමා 2005 දී මල්ලි ලංකාවට ඇවිල්ලා තියෙන්නේ මල්ලි ද්විත පුරවැසියෙක් හැටියට ඇප්ලයි නොකර. ඊට පස්සේ එතුමා 2005 චන්දනාමලේකනේ ඉන්නවා. එහෙම ඉන්නත් බෑ. මේකෙන් ලොකු පරීක්ෂණයක් නඩුවක් යනවා. ඊට පස්සේ තව තියෙනවා එතුමාට විවිධ චෝදනා තියෙනවා මල්ලි. දැන් පහුගේටේක අපේ ඇමතිවරයෙක් මෙව පිහිටෙන් හොරෙන් මල්ලි ID එකක් හදලා මල්ලි પાස්පෝර්ට් එකක් හදලා සිංගප්පූරු ගිහිල්ලා තියෙනවා. එතකොට තාම මල්ලි නයිම් ලයිස්තු එතුමාගේ නම නැහැ. පුරවැසි නම් ලැස්සුවේ මේ පාරත් නැහැ. ඉතින් මේ වගේ චෝදනා රාශියක් තියෙනවා. එතුමාට නම් ලොකු ප්‍රශ්නයක් වෙයි මල්ලි. ඒජිපත් වෙන එක. එතුමාට චෝදනා දන්නේ නැහැ මල්ලි. ඉතින් හැමෝම බයයිනේ, මැරයන්ට හැමෝම බයයි. මන් දන්නේ නැහැ කොහොම ඒක උත්තර. ඒ වගේම ඇමරිකානු සානාපතිය ප්‍රකාශ කරලා තියෙනවා එක්සාස් සෝපාමෙනි කිවිසුම් අත්සන් කරන්නේ ජනාධිපතිවරණයෙන් පස්සේ කියලා. ඔව්. ඒ කියන්නේ එතුමිය මේ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා අත්සන් කරනවා කියලා. අපේ සියලු දේවල් හරි කාලෙට වෙයි මල්ලි. බය වෙන්න එපා, බය වෙන්න එපා. ලෝකේ එකම රට මල්ලි මෙහෙම චෝදනා තියෙද්දි, මෙහෙම මිනිමැරුම් චෝදනා, මෙහෙම ඝාතන චෝදනා මල්ලි, අතුරුදහන් කිරීමේ චෝදනා, එතකොට ඇවන්ගාඩ් මිග් ගනුදෙනු, මේ සියලුම චෝදනා තියෙද්දි එහෙම ජනාධිපති අපේක්ෂකෙක් හැටියට ලංකාවේ ජනතාව තෝරා ගැනීම ඉතිහාසගත වෙනවා. ඒක ඉතිහාසයේ ලෝක ඉතිහාසයේ කවදාවත් මෙතරම් චෝදනා තියෙන කෙනෙක් ජනාධිපති අපේක්ෂක වෙලා නැහැ ලෝක ඉතිහාසයේ.